කකුල් සමගින් දැන් ඉසුරි නැති ක්ලීන් හිසකට නව ක්ලියර් මෙන් ඩීප් ක්ලෙන්ස් මෙවර මහකන්නයට අවශ්‍ය රසායනික පොහොර ලබා දෙන ලෙස රජයට බල කරමින් මුරගහ කන්ද කලාපයේ ඇලහැර ව්‍යාපාරයේ ගොවිසඟ දහන් නියෝජිතයින් බකමුණ ප්‍රදේශයේ ආරම්භ කළ අඛණ්ඩ උපවාසය අද ක්‍රියාත්මක කරනේ 9 වන දිනටයි වාරි සුමිතුරු ගොවිහඬ ජාතික ව්‍යාපාරයේ අද මෙම උපවාසයට සහාය පළ කළ අතර ඊට පරාක්‍රම සමුද්‍රය මාවිල් ආරු මින්නේරිය කමුඩුල්ල ගිරිතලේ කන්තලේ එප්පාවල දේවහූව කැකිරාව දඹුල්ල කණ්ඩලම මාතලේ නා උල යන ගොවි ජනපද ව්‍යාපාරවල ගොවි සංවිධාන නියෝජිතයින් රසක් එක්ව සිටීම විශේෂත්වයක් මේ හේතුවෙන් දඹුල්ල මහියංගනේ ප්‍රධාන මාර්ගය බකමුවන මන්සන්දියෙන් පැයක පමණ කාලයකට අවහිර වුණා ඒක තවත් දිගින් දිගට මේ ජනතාව මහානන්දි උපවාසයක් දක්වා යන්න දෙන්න පුළුවන් කමක් නැහැ අද මධ්‍යම රාත්‍රිය වෙනකොට මේ පාලකයන් තමුන් නාන්දුලගේ ඉල්ලීම් පිළිබඳව හරි තීන්දුවක් ගත්තේ නැත්නම් අපි හෙට උදේ මෙතෙන්ද පොළොන්නර දිස්ත්‍රික්කේ හා එල්හාර බලමල්ලේ සියලු මහාන්දුල්ලා මෙතෙන් සම්බන්ධ වෙනවා කියන එකත් වක් කියේ මතක් කරනවා අපි ඔය එක එක පාලකයන්ට කඩේ ගිහිල්ලා නැහැ කඩේ යන්න ලැහැත්ින් නැහැ අපේ දන් වේල වරද්දන්ට වුණ්ඩ බෑ තමුන් නාන්දුලට වැරදුනොටින් අපටත් වරදිනවා එනිසා අපි තමුන් නාන්දුලත් එක්ක දීපල්දුවට ඒ පසුරුවේ පූජ්‍ය දිබුලාගල රාහුල අලංකාර හිමියන් ප්‍රමුඛ භික්ෂුන් වහන්සේ හා පොළොන්නරුව ඒකාබද්ධ ගවි සංවිධානයේ නියෝජිතයින් පැමිණ උපවාසී නිරත ගවි සංවිධානයේ නියෝජිතයන් මුණ ගැසුණා. කුෂිකාර්ම ඇමතුමා අහසේ ඉන්න කෙනෙක් වගේ මොනවා කියනවා තේරෙන්නේ නැහැ. කාගේ උපදෙස් ගන්නවාද කියලා මහා සංඝරත්නයට හැටියට අපට තේරෙන්නේ නැහැ. දැන් මේ ගැටුම හදන්නේ කවුද? මහින්දානන්තුමා දැන් කියනවා ඊයේ මේ ඕදයා අරකුමනවලු ගවියෝ මේ ගවියෝ මේ අරකුමිලා කෑ ගහනව නෙමෙයි මේ ගවියෝ මේ වේදනාවෙන් කතා කරන්නේ රන්න ගොවිජන එකමුතුව සහ සමස්ත ලංකා ගොවිජන සම්මේලනයේ එක්ව අද රන්න නගරයේදී උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණේ සුදුසු පොහොර ලබා දෙන ලෙස රජයට බල කරමින් මෙන්න බලේ ආණ්ඩුව ගොවිජන නැසන ආණ්ඩුව අද රන්න අවශ්‍ය සත්‍යයේ ආණ්ඩුව අපිට සල්ලි වලට හරි මේ මහකන්නේ කරගන්න අපිට පොහොර ඕන අපිට කුඹුරු කරන්න විදිය නැ අපේ දරුවෝ පඩි කියන්නේ මෙතර මහකන්නේ විවගාව සඳහා තිස්සමහාරාමයේ යෝධවැවේ ජලය නිකුත් කිරීම අද උදෑසන සුබ මොහොතින් සිදු කිරීමට වාරි මාර්ග බලධාරීන් කටයුතු කර තිබුණා. කෙසේ වෙතත් පොහොර නොමැතිව ජලය ලබා දීමට විරෝධය පළ කරමින් එම ස්ථානයේ පැමිණ ගොවි සංවිධානයේ නියෝජිතයින් ජලය නිකුත් කිරීමට විරෝධය පළ කළා. එවන විට යෝධවැවේ ගොඩ දොරින් ජලය නිකුත් කර තිබුව අතර වල දොරින් ජලය නිකුත් කිරීමට විරෝධය පළ වීම නිසා වාරි මාර්ග නිලධාරීවරයා දොර විවෘත කිරීමකින් තොරව එම ස්ථානයෙන් පිටව ගියා. උඩ නවත්තන්න අපි කතා කරලා प्रमाण වෙන කන්න ඕන නම් බිම් පෙරලා නියර වල සුද්ධ කරලා අපි ගොයි මේ ගොයි තණ්ඩ සූදානම් වෙනවා. නමුත් දැන් මේ වෙනකොට අපිට වෙලා තියෙන්නේ තනි කර මේක මූකලන් ඥායක් වගේ. මේ අතර සෞභාග්‍ය ගෙවතුවගා සතියේ සමාරම්භක අවස්ථාවට අද එක්වෙමින් කෘෂිකර්ම මාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා ගොවි උද්ඝෝෂණ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. ඒ පොළොන්නරුවේ උද්ඝෝෂණ වලට නම් බීබෝල් වල මහත්තුරු මුදලුත් ගෙවනවා කන්න ටිකක් ගෙනත් දෙනවා ඒ නිසා අද උපවාස උද්ඝෝෂණ නවත්තලා උපවාස මට්ටමට අවිල්ල තියෙනවා මේ මහකන්නේ වී ගොවිතන හෙක්ටයාර් ලක්ෂ 8ක් වගා කරන්න ඕන දහද වෙනකොට හෙක්ටයාර් ලක්ෂ 5ක ගොවියෝ මූලික වැඩ පටන් අරගෙන ඉවරයි ඒ වගේම හෙක්ටයාර් 244000ක දැන් මේ වෙනකොට ගොයන් ගිහලා පැල වෙලා සියලු වැඩ කටයුතු තවසන් කරලා ඉවරයි ඒ කියන්නේ අපි විශ්වාස කරනවා නොවැම්බර් මාසේ අග වෙනකොට මේ ගොවියෝ ලක්ෂ 8ම වගා කරනවා දහද හවස ඉන්දියාවේ ඉඳලා ගුවන් යානා 6කින් අපිට නැනෝ නයිට්‍රජන් පොහොර එනවා මේ වෙනකොට ගොවියන්ට කොම්පෝස්ට් පොහොර හදන්න අපි ගොවියෝ 621000කට ආසන්න ප්‍රමාණයකට අපි රුපියල් 7500 ගානේ මූලික කාබනික පොහොර හදන්න සල්ලි ටික දීලා තියෙනවා අපිට සතියක් ඇතුළත ලංකාවේ සියලුම ගොවි ජනසේව මධ්‍යස්ථානවලට නැනෝ නයිට්‍රජන් පොහොරත් අපි යවලා ඉවරයි අද සෑම වැවක්ම පිරিলা ගොවි කලාපයේ සෑම ඇලමාර්ගයකම අද රත්තරන් ජලය ගලාගෙන යනවා හැබැයි ගොවිතැන් කරන්න බෑ ඇයි පොහොර ටික නැහැ අද තමන්ගේ පුරන් වෙච්ච කුඹරට වෙලා සාප කර කර මේ රටේ 22 ලක්ෂයක් ගොවි ජනතාව දුක් විඳිනවා මේ මහා වැස්ස දිහා බලාගෙන මිත්තෝරුනි රට දෙවන ලෝක මහා සංග්‍රාමයෙන් පස්සේ සාගතයකට අරන් ගිය රජය බවට මේ රාජපක්ෂ පාලනය එනවා ඉතින් අතර මේ අවුරුද්ද මේක අත්දැක බැලීමක් හැටියට තමයි කරන්නේ
අධිකරු ජනාධිපතිතුමාත් කිව්ව මේ අවුරුද්දේ අපි කරලා බලමු. එහෙම බලනකොට අස්වැන්නේ අඩුවක් වෙනවා නම් ඒක නිෂ්පාදකයට ගොවියට ඒක අපි ප්‍රතිපාරණය කරලා දෙමු. යම්කිසි විදියකින් මේ කාබනික පොහොර යොදලා කරන දේෙන් අපිට අසාර්ථක ප්‍රතිඵලයක් ලැබුණොත් ඊළඟ යල් කන්නේ ඉඳන් අපි ඉල්ලා සිටියා අධිකරු ජනාධිපතිතුමා ඒකට විකල්පයක් වශයෙන් නැවත අපි රසායනික පොහොර සහ කාබනික පොහොර හරි දෙකම පාවිච්චි කරලා හරි ඉස්සරහට යම් කියලා. හැබැයි කරන්න අපිට මේ කන්නේ අත්තදා බැලීම කරන්න වෙනවා. අපේ රටේ ගොවි ජනතාව අත්තදා බැලීම් වලට පාවිච්චි කිරීම සුදුසු දෙයක් නෙමෙයි. නැනෝ නයිට්‍රජන් ඩියරයිසින් එක සාමාන්‍යයෙන් මේවා ගහනකොට මහා පරිමාණ ඉඩම් වලට ඒවටම නිර්මාණය වෙච්ච තාක්ෂණික මෙවලම් භාවිතා කරලා තමයි ඉහින්නේ කියලා විශේෂඥයෝ පවසනවා. අපේ රටේ මේවා ගැන කිසිම ශේෂ්ඨ පරීක්ෂණයක් තවමත් සිදු කරලා නැහැ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට මේවට නිර්දේශ දෙන්න නම් අත්තදා බලලා තමයි ඒ අවශ්‍ය නිර්දේශ ලබා දෙන්නේ. තේ සඳහා අවශ්‍ය කරන පෝර ගේන්න අතිගරු ජනාධිපතිතුම අවසරය ලැබලා දුන්නා. තව වැඩි දවසක් යන්න ඉස්සෙල්ලා එයට පොර ලැබෙනවා ගෙනාපු පොර ටිකක් තිබුණා ඒ ටිකත් නිදහස් කරන්න ජනාධිපතිතුම අවසරයක් දුන්නා ඒ නිසා තේකවියන් සඳහා ඒ අවශ්‍ය කරන පොර මේ ඉදිරි සතියක් වගේ කාලෙදී ලැබෙන්න කටයුතු කරනවා ඒ අවශ්‍ය කරන ඉතුරු පොර ටික ආනයනය කරන්න කටයුතු කරනවා අපි තමයි හරි එහෙම කියලා තමයි කිව්වේ අපි තමයි හොඳටම කරන්න කියලා මේ රටේ ශාක නිරෝධායන ඒකකය නරකයි කියපු ඒ බාල පොර නැව අපි හරවලා යවුවා විදේශීය රටවල් වල තියෙන උද්දච්චකම් බලන්න ඒ අය බලය කොහොමද පාවිච්චි කරන්න කියලා හරවල යවපු නැව ආපහු එවලා තියෙන අපේ රටේ මහජන බැංකුව කළු ලයිස්සුවකට නම යොමු කරනකොට මන්ද නැ මුදල් ඇමතුමා කියන ඔයා දන්නේ නැහැ දැන් කෝ මේ දේශ ප්‍රේමීත්වය ඒ චීන තානාපති කාර්යාලයේ තානාපතිතුමා ගෙන්නලා මෙහෙම දෙයක් කරන්න එපා මේක වැරදි බාල පොර ගෙන්නන්න නෙවෙයි ජනවරම ලැබුණේ කියලා කතා කරන්න බැරිද ඒක කියන්නේ කොඳුනාරතියක් නැද්ද කෝ දේශ ප්‍රේමීත්වය මෙතර මතභේදයකට තුඩු දී ඇති චීන පොහොර නැගත් නෞකාව හම්බන්තොට වරායාසන්නේ ස්ථානගත වී ඇති බවට වාර්තා පළවුවද ඒ සම්බන්ධයෙන් නිශ්චිත තොරතුරු වාර්තා වී නොමැති බව ශ්‍රී ලංකා වරාය අධිකාරිය පවසනවා. පාර්ශ්ව රසක් සඳහන් කර තිබෙනේ හිපෝ ස්පිරිට් නැමැති අදාළ නෞකාව පසුව සෙයියෝ එක්ස්ප්ලෝරර් වශයෙන් නම වෙනස් කරගනිමින් මෙරට වරායට ප්‍රවේශ වීමට උත්සාහ දරන බවයි. හබ මාස්ටර් කපිතාන් නිර්මල් සිල්වා මහතා සඳහන් කළේ ඕනෑම ජාත්‍යන්තර නෞකාවකට ශ්‍රී ලංකා මුහුදු සීමාව හරහා නිදහසේ ගමන් කිරීමට හැකියාව ඇති නමුත් අදාළ නෞකාව මෙරට වරායට බාර ගැනීමක් සිදු නොකරන බවයි. කට උතර නැති වෙන්න කලින් සිග්නල් ඩීප් ක්ලීන් එකකට මාරු වෙන්න.